අපේ දරුවෝ ඩාන්සින් කීපයක් ඉදිරිපත් කරනවා. රාරා පොම්බුරේ සින්දුවට දැන් නැටුමක් ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි ඒ අවස්ථාව ලබා දෙනවා අපේ දරුවන්ට. ඒ අවස්ථාව ලබා දෙනවා අපේ දරුවන්ට. එන්න කියන්නේ මේ ස්ථානයට. යන පැත්ත නම් හරි නෑ, දැන් බලන්න අන්තරු පැත්තට යන. සංසාරගත යනවා හරි හරි කියන එක. ඈ මොනවද ඉවරනේ? සංසාරගත යන්න කියන්නේ නැද්ද? බෑ ඔය ෆෝන් එක ගත්තේ නෑ. ඡෑ. හරි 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 එහා පැත්තට යන්නේ වගේ. එහා පැත්තට යයි වගේ. ඉරෙන් පණි වගේ නේ. ඉරෙන් පණි වගේ. ගාන රාරා පොම්බුරේ. ඔව් සින්දුවට දැන් අපි ඩාන්ස් ලබා දෙනවා. මා හිතන්නේ මේ අවස්ථාවේ දෙවනි කණාමුට්ටියක් මේ බිල හෙළුවා. එම ජයග්‍රාහකයාගේ නම මා හිතන්නේ විනිශ්චය මණ්ඩලය වෙතින් අපිට ඉදිරිපත් කරાવી. ඒ මේ වන විට මේම ක්‍රීඩා භූමිය තුළ තිබූ කණාමුට්ටිය ගැසීමේ දෙවන අවස්ථාවද එක්තරා ක්‍රීඩක මහත්මයෙකු විසින් ජයග්‍රහණය කරමින් කරලා තියෙනවා. මා එම මැතිතුමන්ට අපගේ ඒ ජයග්‍රාහී ප්‍රණාමය හිමි කර දෙනවා. මම හිතන්නේ මේ අවස්ථාව වෙන විට අපි සූදානම් වී සිටින ඈ පොඩ්ඩක් ගැහුවනේ හරියටම. පොඩ්ඩක් හරි ගිහින් අර ක්‍රමේ තමයි. ඈ? අර තමයි. ඔව් දැන් අර පුරන්නේ. රාරා පොම්බුරේ සින්දුවට දැන් අපේ දරුවෝ ගැහුවනේ. අපි සංගීතමය සපයනවා, දරුවෝ නටනවා. බලමු අපි කොහොමද කියලා. ඈ? අපි ඒ අවස්ථාව ලබා දෙන අපේ සංවිධායක මණ්ඩලයට. ඇත්තටම?